පොහොසත් ජනයාගෙන් පිරී ගිය ඓතිහාසික කෝට්ටේ රාජධානී සුවිශේෂී සංදිස්ථානයකට කටුපුල්ලේ ලෙස අද අපි ආවා. ඔබට ගොඩක් ඉගෙන ගන්න දේවල් තියෙනවා ඉතිහාසයේ සැඟවුණු තැන් හාරවුසමින් යන ගමනේ සුවිශේෂී සංදිස්ථානය. එන්න අපිත් එක්ක. පෝසත්දන ඇති තුනුරුවන බැති පෙමා මුළුවත්දන සුරපුර පිරි සිරින් හැමා ජයවත්දන කෙරුමෙන් සුසැදී තම නමා ජයවන්දන පුරවර දනු මිතුරුතුමා. අපේ රටේ හැම ඩිංගඟලක් ගානෙම මේ මාතෘභූමියේ ඉතිහාසයේ කුමන හෝ දෙයක් ලියවිලා තියෙනවා. ඒක තමයි අපේ රටේ තියෙන අපි උපන් මේ දේශයේ තියෙන මේ සිංහල දේශයේ තියෙන විශේෂත්වය වන්නේ. අපි අද ඇවිල්ලා ඉන්නේ ලංකාවේ රාජධානි නාමාවලියේ සුවිශේෂී රාජධානියක් වෙත. එක පැත්තකින් ගත්තහම මේ රාජධානි සමය අවසන් වන්නේ මෙරටට දැවැන්ත විනාශයක් අත්පත් කර දෙන බටහිර ආක්‍රමණ සමගි. අපි මේ කතා කරන සුවිශේෂී රාජධානිය කෝට්ටේ රාජධානිය ජයවර්ධනපුරය නිශ්ශංක අලගක් කෝනාරගේ දැවැන්ත මහන්සියෙන් කැපවීමෙන් ආර්ය චක්‍රවර්ති ආක්‍රමණවලින් මේ පහතරට මුදවා ගැනීම සඳහා අතිවිශාල කොටු බැම්මක් ඉදි කළ වර්ග සැතපුම් පමණ ප්‍රමාණයක උගුල් අටවල මේ රැකගත්ත භූමිය. ඉන් පස්සේ හයවෙනි පරාක්‍රම බහු රජතුමා දකුණු ආසියාවෙම නමක් රඳවන්න පුළුවන් ආකාරයට ගොඩනැගූ මහා සද්දන්ත රාජධානිය ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ රාජධානියේ මේ ප්‍රදේශය ගත්තහම නාගරීකරණයට ආසන්නයි. නමුත් හරිම නිස්කලංක ප්‍රදේශයක සැඟවිලා ගිය ඉතිහාසය, ගොඩ දැමිය යුතු ඉතිහාසය, ඒ වගේම දරුවන් ඉගෙන ගත යුතු ඉතිහාසය සියල්ලම ගැබ්බෙලා තියෙන ඓතිහාසික ස්ථානයක් තමයි කෝට්ටේ රජමහා විහාරය. කටුපුල්ලේ විදිහට අද ආවේ ඔබට වැදගත් යමක්, රටට වැදගත් යමක් හෙළිදරව් කරන්න. තුන්වන වික්‍රමබාහු රජතුමා යාපනයේ ආර්ය චක්‍රවර්ති ගම්පොළ පහු කරගෙන ඊටත් පල්ලෙහා ප්‍රදේශයට බදු එකතු කරන්න එන විට මේ අලගා කෝනාරට රයිගම් ප්‍රදේශයේ පාලනය පවරලා මේ ප්‍රදේශය ආරක්ෂා කරගන්න රාජකීය ලෙස අණ කරනවා. ඒ අණ අකුරටම ඔහු විසින් ඉටු කරනවා. ඒ අනුව මා පෙර කිව් පරිදි දැවැන්ත කොටු පවුරක් ඉදි කරනවා. ඉන් පස්සේ මේ රාජධානියේ දැවැන්ත උරුමක්කාරය බවට පත්වෙන්නේ පසු කාලීනව හයවෙනි පරාක්‍රම බහු රජතුමා. මුළු රටම එක්සේ සත් කළා. පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ වාර්තාවල සඳහන් කරන අන්දමට ලංකාවේ රාජධානිවල නටබුන් විනාශ වෙලා ගිය, එහෙම නැත්නම් පෙන්වීමට තරම් නටබුන් ප්‍රමාණයක් අහිමි වෙලා ගිය එකම රාජධානිය කෝට්ටේ රාජධානිය. මහසෙන් දේවුර අද පායේ තියෙනවා. මේ ගැන සාක්ෂි හොයාගන්න අමාරුයි. ඒ වගේම කොටු බැම්ම විනාශ වීම පවතිනවා. මේ දියාගල් පවුර ඓතිහාසික කොන්තගම්තොට ඇල සංකීර්ණය මිට මදක් ඈතින් තියෙනවා. මේ සියල්ලම අද වෙන විට මේ නාගරීකරණය, බටහිර ආක්‍රමණ මේ සියල්ලත් එක්කම විනාශ වෙලා යන තත්වයකට පත් වෙලා හා මේ රටේ ජනතාවට ඒ තරම්ම වැදගත් යයි හැඟෙන්නේ නැති තත්ත්වයට ඇවිල්ලා. නමුත් ඔබ කොළඹට සංචාරය එනවනම් ඔබගේ දරුවන්ට ඉතිහාසයේ හැම බිංගංගලකම වැදගත්කම කියලා දෙනවනම් ඔබ ආයුතු තැනක්. ගොඩක් දේවල් තියෙනවා ඉගෙන ගන්න, දකින්න. අපි යමු ඇතුළට, කටුපුල්ලෙත් එක බලමු ගිහිල්ලා මොනවද තියෙන වැදගත්කම, මොනවද ඓතිහාසික වශයෙන් තියෙන වැදගත්කම කියන එක ඔබ විසින් නරඹමු. පරාක්‍රම බහු රජතුමා සුවිශාල වෙහෙර විහාරස්ථානයේ ගොඩනංවලා
විශේෂයෙන්ම මේ ඔත් පිළිමගය කියන එක අපිට ඔබට බලන්න පුළුවන් ඊට පස්සේ. ඒ වගේම ශම්මුක දේවාලය ස්කන්ධ කුමාරයා වෙනුවෙන් මූණු හයක් තියෙනවා කියන තේරුමෙන් තියෙන්නේ. කතරගම දෙවි හාමුදුරුවන් වෙනුවෙන් කරපු ඒ කෝවිලක් තියෙනවා. ඒ වගේම දැන් මේ අවට ගත්තාම මේ ප්‍රදේශයේ තියෙන ගම්වර සියල්ලම මේ විහෙර විහාරස්ථානයේ නඩත්තුව සඳහා පූජා කළා කියලා මේන වංශ කතා අනුව අපිට තහවුරු කරගන්න පුළුවන්. දැන් අදවන විට මේ විහාරස්ථානයේ ශේෂ වෙලා පවතින ප්‍රධාන වශයෙන් මේ ඔත් පිළිමකය එය ප්‍රසංස්කරණයට බඳුන් වෙලා තියෙනවා. අපිට ඒ ගැන බලන්න පුළුවන් කොහොමද මේ පෘතුගීසි ලන්දේසි යුගයන්වලදී ඒ වෙනස් වුණු ආකාරයත්, ඒ වගේම ශම්මුක දේවාලයේ නැත්නම් ස්කන්ධ කුමාරගේ දෙව්මැදුර පිහිටලා තියෙනවා. ඒ වගේම මේ අවට කලාපය අපි ගත්තට පස්සේ ප්‍රධාන වශයෙන්ම ගණදෙවි කෝවිලක් පිහිටලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි, තාම වැදගත් වන කාරණාව තමයි මේ හරියේ යුද සටන් ශිල්පයේ පුහුණු කර බවට අංගම් පිටිය කියලා හඳුන්වන ස්ථානයක් මේ කෝටේ රාජධානී අපිට හඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. දැනට මේ විහාරස්ථානයේ මේ තියෙන මේ පැරණි චෛත්‍ය අද වෙනකොට ප්‍රසංස්කරණය වෙලා මේ තියෙන ස්වභාවය තමයි අපට දක්නට ලැබෙන්නේ. කොට වෙහෙරක විදිහට ආකෘතිය තියෙනවා. එතකොට දැනට ගල් කණු කිහිපයක් ඉතුරු වෙලා තියෙනවා. අපි ගත්තොත් එම සමහර සන්දේශ කාව්‍යයන් වල එන තොරතුරු වලට අනුව පත්තිනි දේවාලයක් තිබුණා කියලා සඳහන් නම්, මොකද පත්තිනි දෙවියන් ඇදහිීම අපි ගත්තොත් එම ගජබහු රජතුමාගේ කාලය දක්වා ඈතට ඇදී යනවා. එතකොට පත්තිනි සලඹ ලංකාවට ගෙනීමේ ක්‍රියාවලිය, එතකොට ඒ ඓතිහාසික වැදගත්කම ගජබහු රජතුමාගේ කාලය දක්වා දිව යන අතර මෙරට ජනයා තුළ හදවතේ තැන්පත් වෙලා ඉන්න ප්‍රධානම ඇදහිල්ලක් බවට පසු කාලන පත් වෙනවනේ. දැන් එතකොට අපි ගත්තහම මේ විහාරස්ථානයේ තියෙන විශේෂත්වය තමයි මේ ස්ථානයේ මේ කෝට්ටේ රාජධානිය පිළිබඳ තොරතුරු සොයාගෙන යෑමේදී ප්‍රධානම සාධක ඉතුරු වෙලා තියෙන ස්ථානයක් විදිහට තමයි මේ පෙන්වා දිය හැකි. දැන් අපි ගත්තොත් එහෙම වැලිවිට ශ්‍රී සරණංකර හිමියන් උන්වහන්සේ මෙරට බෞද්ධ පුනරුදී ඇති කිරීමල අති විශාල කාර්යභාරයක් ඉටු කරනවා. ඒතර මේ උන්වහන්සේගේ ශිෂ්‍යෙක් වන මේ අන්තරගම රාජගුරු බණ්ඩාර කියන තැනැත්තාට ලියන්න දෙනවා මේ රටේ දරුවන් සඳහා වූ ශාසනික ඉතිහාසය හා ආගමික විෂය කරුණු. එතකොට මේ නම් පොත කියන ලියවෙන කෘතිය තුළ මේ කියන කෝට්ටේ රජමහා විහාරය පිළිබඳව සඳහන් වෙනවා. ඒ සුවිශේෂී සාධකයක් බවට පත් වෙනවා. මේ විහාරයේ පත්තිනි දේවාලයක් තිබුණු බවට ඉරුගල් කුල තිලක පිරිවෙන් විහාරාධිපති හිමියන් විසින් කෝකිල සංදේශයේ සඳහන් කරන අතර අපිට පුංචි කවියක් උපුටා ගන්න පුළුවන්. මම හිතනවා ඔබගේ මේ දැනුම වර්ධනය කර ගැනීම සඳහා මේ ඉතාම යෝග්‍ය වෙන බව. ගජබා නිරේන්දු කර වූ පහාය මෙන් පෙර මහබා මෙපර කුම් නර නිදු සිනිදු බර සසෝබා රන් කොතින් කර වූ සිරි මැදුර නරබා පතිනේ පද වැඳයා ගන්මිතුර. අපගේ බෞද්ධයන්ගේ මුදුන් මල්කඩ බඳු වෙන්නේ දන්ත ධාතුන් වහන්සේ. දන්ත කුමරුන් හා හේමමාලාවන් විසින් මේ රටට වැඩම කරවන දන්ත ධාතුන් වහන්සේ දිවි හිමියන් රැක ගැනීමට අපේ රටේ පාලකයෝ කටයුතු කළා. මේ කෝටේ රාජධානියේ තෙමහල් ප්‍රාසාදයක මේ දන්ත ධාතුන් වහන්සේ වැඩ හිඳුවා. පුද සත්කාර කිරීමට, රාජ ආරක්ෂාව, රාජ අනුග්‍රහය ලබා දීමට මේ රටේ පාලකයෝ සැදී පැහැදී හිටියා. හැබැයි මේ දන්ත ධාතුන් වහන්සේට ආවතේව කරන, උන්වහන්සේ වෙනුවෙන් කැප වෙලා හිටපු හිරිපිටියේ රාළ මේ මං ඉන්න තැනදී අපූරු හීනයක් දකිනවා. කෝට්ටේ කලාලේ කිසිල්ලේ දතමැද ගන්න රාලේ. මේ දන්ත ධාතුන් වහන්සේ මෙතනින් ගෙනියන්න ඕනේ පරදේශක්කාරයන්ගේ ග්‍රහණයට හානියට ලක් වෙනවා කියන නපුරු හීනයත් එක්ක මේ තුම් මහලින් සැදී විහාරේ වැඩවාසය කරපු දන්ත ධාතුන් වහන්සේ ආකෘතියක් පමණක් මෙතන තියලා දන්ත ධාතුන් වහන්සේව බාර දෙනවා මායාදුන්නේ රජතුමා වෙත. එතුමා ඒට පුද සත්කාර කරන ගමන් එහි තවදුරටත් ආරක්ෂාව සඳහා අපේ අභිමානවත් තේජසක් ඇති ටිකිරි කුමාරයා වෙත පළවෙනි රාජසිංහ පුතණුවන් වෙත බාර දෙනවා මේ දන්ත ධාතුන් වහන්සේ රැක ගන්න කියලා. එතුමා විසින් දෙල්ගමුවේ කුරහන් ගලක, දෙල්ගමු විහාරස්ථානයේ කුරහන් ගලක සංගවල ආරක්ෂා කරන මේ දන්ත ධාතුන් වහන්සේ මේ වැඩ හිටපු ස්ථානය, මේ රැක බලාගත් ස්ථානය තමයි මේ තියෙන්නේ. මෙතන තමයි මේ කෙන හිරිපිටියේ රාළ හීනය දුටු තැන, හරිම අපූරු තැන. ජාතිය රැකගන්න මුර දේවතාවතුන් වහන්සේලා සැදී පැහැදී සිටි බවට, උන්වහන්සේලාගේ ආරක්ෂාව තිබුණු බවට වෙනයම් සාක්ෂි අවශ්‍ය වෙන්නේ.
හයවැනි පරාක්‍රමබාහු රජතුමා ගොඩනැගූ ඔත් පිළිමගය. එතකොට මේ ඇතුළුවීම සඳහා විශාල දොරටු දිත්වයක් තියෙනවා. අභිමානය විදහා දක්වන්නේ කෝට්ටේ රාජධානිය පැවති. එතකොට මෙහි සුවිශාල සැතපෙන පිළිම වහන්සේ නමක් වැඩ ඉන්නවා. අපූර්වත්වය මේ චිත්‍ර කෝට්ටේ යුගය ගැන අධ්‍යයනය කිරීමේදී වැදගත් වන චිත්‍ර ගණනාවක් ඔබට අධ්‍යයනය කරන්න පුළුවන් මෙතනට ආවොත්. ජාතක කතාවේ අඩංගු බොහෝ කතා වස්තුන් මුල් කරගෙන මේ චිත්‍ර ශිල්පියා විසින් තීරු වලට වෙන් කරලා මේ චිත්‍ර නිර්මාණයට නගලා තියෙනවා. මිනිස්සුන්ගේ සද්ධාව වැඩි වුණාම ඇත්තටම සමහර දේවල් සම්බන්ධව ඇති වෙන්නේ කනගාටුදායක දෙයක්. අපි මේ ඉන්නේ අන්තරගම රාජපුරු බණ්ඩාරයන්ගේ නම් පොතේ සඳහන් ඔත් පිළිමගේට ඉදිරිපසින් තියෙන ෂණ්මුඛ දේවාලයේ ස්කන්ධ කුමාරයන්ගේ දෙව්මැදුරේ කෝට්ටේ රාජධානිය ආරක්ෂා කර ගැනීමට මේ ෂණ්මුඛ දේවාලය අතිවිශාල කාර්යභාරයක්. මිනිසුන්ගේ සද්ධාවන්ත භක්තිය පිරි රජවරුන්ගේ වන්දනාමානයට පාත්‍ර වූ මේ ස්ථානයේ සුවිශේෂී පුරාවිද්‍යා වැදගත්කමකින් යුක්තයි. ඇයි එහෙම කියන්නේ මම? මෙහි දක්නට ලැබෙන චිත්‍ර ඉතාම පැරණි කෝට්ටේ යුගයේ චිත්‍ර. හැබැයි මිනිසුන්ගේ සද්ධා වැඩිකමට අගිල් කපුරු සුවඳ දුන් නිසා මේ චිත්‍ර වෙනසී යනවා. අපිට ඉන්නවා විරෝධාර රණවිරුවන් සේම මේ පුරාවස්තු ටික රැකගන්න විරෝධාර පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ නිලධාරි. ඔවුන්ට පින්සෙද්ද වෙන්න නැවත මේ චිත්‍ර ටික මතු කරලා අරගෙන අනාගත පරපුර සඳහා ආරක්ෂා කරලා දීලා තියෙනවා. එනිසා අද වන විට මේ විහාරස්ථානයේ වැඩවාසය කරන නායක හාමුදුරුව ඇතුළුව මේ සංඝ පරම්පරාවම අනාගත පරපුර සඳහා මේ රැගෙන යාම සඳහා ඉතාම භක්තියෙන් ආදරයෙන් මේ ටික රැක ගන්නවා. එනිසා අපිට වරප්‍රසාදයක් හම්බුණා මෙතනට ඇවිල්ලා ඔබ වෙනුවෙන් මේ ටික මුළු රටටම ප්‍රදර්ශනය කරන්න. ෂණ්මුඛ දේවාලයේ ස්කන්ධ කුමාරයන් ලස්සන කවිපන්තියකුත් මතක් වෙනවා. බල වර්ධන තුගු පාබල සිරි නොත්ගිරි රාජනේ නැගී දුර්ජන අසුරන් දප විඳ හැරීසිය රාජනේ තොස වර්ධන මූණු සයකි නැගී සිකිනි දුවාහනේ ජය වර්ධන නුවර පිහිටි කදිර දේව රාජනේ. ලක්දිව අවසන් වරට එක්සේසත් කිරීමේ ගෞරවය හිමිවන්නේ හයවැනි පරාක්‍රමබාහු රජතුමාට. එතුමා පුත්‍ර රත්නේ තබාගත් සපුමල් කුමාරයා, සෙප්පර ගම්බාල් කුමාරයා යාපනය යාපා පටුන ආක්‍රමණය කරනවා. ඒ දැවැන්ත ජයග්‍රහණයත් මේ ස්ථානයේ අතර දැවැන්ත වැදගත්කමක් තියෙනවා. එතුමගේ කාර්තව්‍ය සාර්ථක වීම මේ අපි ඉන්න තැන නාබෝධිය පිහිටලා තිනවා. ඓතිහාසික වශයෙන් වැදගත්, ඒ කියන්නේ කෝට්ටේ රාජධානියේ තිබුණු කාලේ ඉඳන් පැවති මේ නාබෝධිය සපුමල් කුමාරයාගේ ඒ කඩුව අසිපත මෙයට පිරිනැමුව පූජා කළයි කියලා මම හිතන්නේ සමහර ජනප්‍රවාදවල සඳහන් වෙනවා. ඒ වගේම ඊටම වැදගත් මූලාශ්‍ර ගණනාවකත් මේ නා උක්ෂය මේ සපුමල් කුමාරයා හා බැඳුණු ඒ ජනප්‍රවාද මේ සියල්ල ගැන සඳහන් වෙනවා. විශේෂයෙන්ම මේ දන්ත ධාතුන් වහන්සේ වැඳ පුදා ගන්නා රාජකුමාරවරුන් සුදුපාට අශ්වයන්ගේ පිට නැගී මේ විහාරයේ භික්ෂුන් වහන්සේලා ළඟට පැමිණියා කියලා බොහෝ ලේඛනවල සඳහන් වෙනවා. සපුමල් කුමාරයා යාපනය ආක්‍රමණය කිරීම පිළිබඳව සැල්හිණි සංදේශය සඳහන් වෙනවා මේ විදිහට. නීල තුරඟු පිට නැගෙමින්
රිවි දිවි සිරින දුලකර සේසත් මුතු බරන කිරනින බලපිරිසෙන් සහායාපා පටුන්ගෙන බලසේ නානායක සපු කුමරු එන අපගේ මේ වෑයම සාක්ෂාත් කර ගැනීම සඳහා අපිට දැවැන්ත ආකාරයට දායකත්වය සැපයූ ඒ අවශ්‍ය අවසරය පහසුකම් සියල්ලම සම්පාදනය කරදුන් මේ විහාරස්ථානයේ විහාරාධිපති අපේ නායක හාමුදුරන් වහන්සේගෙන් අපි ඉතිහාසය පිළිබඳව විහාර ඉතිහාසය පිළිබඳව දැන අසා ගන්න අපි ආවා. කෝට්ටේ ශ්‍රී කල්යාණී සාමග්‍රී ධර්ම මහා සංඝ සභාවේ උපනාම ලේකකාධිකාරී කෝට්ටේ රජමහා විහාරාධිපති අතිපූජ්‍ය අලුත්නුවර අනුරුද්ධ හිමිපාණන් වහන්සේට අපි නමස්කාර පූරකව ආරාධනා කර සිටිනවා. ඔබ වෙනුවෙන් මේ විහාරස්ථානයේ හා මේ ඉතිහාසය සම්බන්ධව උන්වහන්සේගේ ඒ කරුණු එමත්නම් උන්වහන්සේ දන්නා කියන දේ ඉදිරිපත් කරන ලෙස. ලෝකවාසී බෞද්ධ බැතිමතුන්ගේ මුදුන් මල්කඩක් බඳු ඓතිහාසික අප කෝට්ටේ රාජමහා විහාරස්ථානය 1415 හයවෙනි පෙරකුම්බා රජතුමන් දවස ආරම්භ වෙනවා. එදා දළදා හාමුදුරු වැඩ සිටි මහා පුණ්‍ය භූමිය 1415 හයවෙනි පෙරකුම්බා රජතුමන් දවස කෝට්ටේ රාජධානිය ස්වර්ණමය යුගයක්. අපි ස්වර්ණමය යුගයක් කියලා කතා කරන්නේ, රත්තරන් යුගයක් කියලා කතා කරන්නේ දේශපාලනික පසුබිම, ආර්ථික පසුබිම, සමාජික පසුබිම, ආගමික පසුබිම. මේ කරුණු හතරෙන් ආඩ්‍යව පැවතුනොත් තමයි ස්වර්ණමය යුගයක් වෙන්නේ, රත්තරන් යුගයක් වෙන්නේ. අන්න ඒ නිසයි කෝට්ටේ ස්වර්ණමය යුගය 1415 සිට 1467 දක්වා අවුරුදු 52ක කෙටි කාල පරිච්ඡේදය ලක් ඉතිහාසයේ කෝට්ටේ යුගයේ රත්තරන් යුගයක් බවට පත් වෙන්නේ. එදා දළදා හාමුදුරු වැඩ සිටි මහා පුණ්‍ය භූමිය. දළදා මහා පෙරහැර සිද්ධ කළ පුණ්‍ය භූමිය. කෝට්ටේ ශ්‍රී කල්යාණී සාමග්‍රී ධර්ම මහා සංඝ සභාවේ මූලස්ථානය, උපසම්පදා මහා පින්කම සිද්ධ කරන පුණ්‍ය භූමිය. කඨින චීවර මහා පූජෝත්සවයේ සිද්ධ කරන පුණ්‍ය භූමිය. විෂ්ණු කතරගම සමන් විභීෂණ යන සතරවරම් දෙවියන්ගේ දේව පෙරහැරවල් සිද්ධ කරන පුණ්‍ය භූමිය. මේ පින්බිමට බැතිමතුන් පැමිණෙන්නේ ඔය අත් දෙක ඔසවලා වැඳලා සාදු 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 කියලා ගියත් මට දළදා හාමුදුරන්ගේ පිහිට, මට ජීවමාන සබ්මල් බණ්ඩාර දැඩිමුණ්ඩ දෙවිහාරණගේ දේව පිහිට ආශිර්වාදයේ තියෙනවා කියන හොඳ විශ්වාසය, හොඳ අවබෝධය, හොඳ හැඟීම නිසායි. 1505 ප්‍රතුගීශී ආක්‍රමණ නිසා කෝට්ටේ යුගය අන්ධකාර යුගයක් තත්ත්වයට පත් වෙනවා. ප්‍රතුගීසින්ගේ පැමිණීම 1505. මේ කෝට්ටේ රාජධානිය කළුගල්වලින් නිර්මාණය වූ රාජධානියක් නෙවෙයි. කෝට්ටේ රාජධානිය කබුක්ගල්වලින් නිර්මාණය වූ රාජධානියක්. අනුරාධපුර, පොළොන්නරු, දඹදෙණි, යහපව් වැනි රාජධානි දෙස බලනකොට අපිට දකින්න ලැබෙන්නේ කළුගල්වලින් නිර්මාණය වූ රාජධානියක්. නමුත් කෝට්ටේ රාජධානිය කබුක්ගල්වලින් නිර්මාණය වෙච්ච නිසා, ප්‍රතුගීසින්ගේ පැමිණීම නිසා මේ ඔක්කොම විනාශයට පත් වෙනවා. මේ පින්බිම තුල වැඳුම් පිදුම් කරන්න පැමිණෙන බැතිමතුන්ට දකින්න ලැබෙන්නේ විශේෂයෙන් ප්‍රධාන වාසල් දොරටුව, චෛත්‍ය රාජන් වහන්සේ, බොහොම ඉපැරණි චෛත්‍ය රාජන් වහන්සේ නමක්. ඒ චෛත්‍ය රාජන් වහන්සේගෙත් ඉතිහාස කතාවක් තියෙනවා. 1415 හයවෙනි පෙරකුම්බා රජුරන්ගේ දේවියට පුතෙක් හිටියේ නැහැ. පුතෙක් ලබා ගැනීමේ අදිටනින් ෂඩ්භාෂා පරමේශ්වර තොටගමුවේ ශ්‍රී රාහුල මාහිපාණන් වහන්සේ සැල්ලිහිණි සංදේශය රචනා කළා. මේ සැල්ලිහිණි සංදේශය රචනා කළ තොටගමුවේ රාහුල හාමුදුරුව මේ පින්බිම තුල ඉඳගෙන සැල්ලිහිණියට කියනවා, ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ ඔත්පිලිමගේ හා ෂණ්මුක මහා දේවාලයේ වැඳලා යන්න. මේ බුදු මන්දිරය ඉදිරිපිටම තියෙන්නේ
ඒ ෂන්මුක මහදේවාලේ ෂ මුක මූණු හයක් තියෙන දෙවියෝ කතරගම දෙවියන්ට වැඳලා යන්නේ. කැලණිය විභීෂණ දෙවියන්ට බාරයක් සැල්ලීනි සංදේශය සැල්ලිනි ගිල ඔප්පු කරපුවාම දේවියට පුතෙක් ලැබුණා. ඒ දේවියට පුතෙක් ලැබීමේ අදිටනින් තමයි මේ චෛත්‍ය රාජයන් වහන්සේ මේ පින්බිම තුල එදා 6 වෙනි පෙරකුඹා රජතුමන් නිර්මාණය කළේ චෛත්‍ය හදල පූජ කළා. ඒ වගේම අපි සිටින මේ ඓතිහාසික සබ්මල් බණ්ඩාර දැඩිමුණ්ඩ මහා දේවාලය 1415 6 වෙනි පෙරකුඹා රජතුමන් දවස ඉඳලම පැවතෙන දේවාලයක්. මේ දේවාලෙට ඉතිහාස කතාවක් තියෙනවා. යාපනයේ ඇතුණා කැරැල්ල. ඒ සංසිඳ වන්නේ යවන්නේ සපුමල් කුමාරයා. කෝට්ටේ සපුමල් කුමරු. එයා යන්නේ ඉස්සෙල්ලා ඇවිල්ලා මේ පින්බිමට ඇවිල්ලා පහම්පත්තු කොල්ල මල් පූජ කළා. මේ වගේ දොරේ පඳුරක් ගැට ගහලා බාරයක් වෙලා අදත් ඒ විදිහටම අතීතයේ වගේම පඳුරු ගැට ගහලා බාරහාර වෙනවා. සේනාවත් අරගෙන යාපනයට ගිහිල්ලා ඒ යුද්ධයේ සමතයකට පත් කළා. ඉතාම කෙටි කාල පරිච්ඡේදයකින් පරිපාලන ව්‍යුහය හොඳට සකස් කරලා සපුමල් කුමාරයා කෝට්ටේට ආවා, අගනුවරට ආවා. ඇවිදින් කල්පනා කළා මේ යුද්ධය මං ජයග්‍රහණය කළේ දැඩිමුණ්ඩ දෙවිහාරණන්ට බාරහාර වෙලා ගිය නිසා. ඒ නිසා ඇවිල්ලා වෙච්ච බාරහාර ඔක්කෝම සේනාවත් එක්ක ඇවිදින් ඔප්පු කරලා යුද්ධෙට ගෙනිච්ච ජය සංකේතය රන් අසිපත රන් කඩුව දැඩිමුණ්ඩ දෙවිහාරණන්ට පූජා කළා. ජය සංකේතයක් බඳු ශ්‍රී ජයවර්ධනපුරය. ඒ වගේම බුදු මන්දිරය තුල මේ බුදු මන්දිරය 1415 පෘතුගීසින් විසින් කඩා බිඳලා දැම්මා. ඒ අත්තිවාරම මත ගොඩ නැගෙන බුදු මන්දිරය තමයි අපිට දකින්න ලැබෙන්නේ. මේ බුදු මන්දිරයේ චිත්‍ර බොහොම පෞරාණිකයි. මේ චිත්‍ර ඇඳලා තියෙන්නේ රේඛාවලින්. දැන් අපිට පේනවා හැම ඉරකින්ම රේඛාවකින් තමයි අපි ස්වාමින් වහන්සේ කෙනෙක් ඇඳත්, කුරුල්ලෙක් ඇඳත්, ගහක් ඇඳත් ඒ චිත්‍ර රේඛාවලින් තමයි වැඩිපුරම නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ වගේම පැරණි විදිහට තමයි සිංහ රූප, ඒ වගේම දේව රූප, ඒ වගේම බුද්ධ රූප මේ හැම දෙයක්ම පැරණි විදිහටම තමයි අතීතයේ විදිහටම තමයි ඒවා අඹලා තියෙන්නේ. ඒ නිසා මේ බුදු මන්දිරයත් බොහෝම පෞරාණික ස්ථානයක්. ඒ වගේම ඒ ඉස්සරහා තියෙන ෂන්මුක මහා දේවාලය බොහෝම පැරණි දේවාලයක්. ඒ වගේ මේ නාස්රි මේ ඓතිහාසික සබ්මල් බණ්ඩාර දැඩිමුණ්ඩ දෙවිහාන්රෝ වැඩවාසය කරන දේව මන්දිරයේ අභියස තිබෙන නාස්රි බෝධිරාජයන් වහන්සේ 1415 සිට එදා මෙදා තුර අවුරුදු 605කට ඉතිහාසයක් උරුමකම් කියන නාස්රි බෝධිරාජයන් වහන්සේ හැම කෙනෙක්ම වැඳුම් පිදුම් කරනවා මේ පින්බිම තුල. ඒ නිසා අපේ රටේ ජනතාව පමණක් නොවේ ලෝකවාසී බෞද්ධ බැතිමතුන් මේ පින්බිමට පැමිණෙන්නේ දළදා සමිඳුගේ පිහිට ප්‍රාර්ථනා කරගෙන, ජීවමාන සබ්මල් බණ්ඩාර දැඩිමුණු දේවහනගේ දේව පිහිට ප්‍රාර්ථනා කරගෙන, ඔබ සැමටමත් දළදා හාමුදුරුවන්ගේ පිහිට ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එදා 1813 පමණ මේ ශේෂ වෙලා තිබුණු කොටස් ටික පිලානේ අපේ බුදරක්කිත නාහිමියන් විසින් සොයා ගන්නවා. එතකොට ඉතුරුලා තිබිලා තියෙන මේ ඔත් පිළිමයත්, ඒ පිළිම ගෙයත්, ඒ වගේම මේ චෛත්‍ය යම් ප්‍රමාණය ගරා වැටිලා මේ ගරා වැටුණු ප්‍රදේශය, මේ ගරා වැටුණු භූමිය තමයි අද නැවත තේජසින් යුක්තව නැගී සිටින්නේ. එතකොට උමන් මාර්ග පද්ධතියක් මේ ප්‍රදේශය හා සම්බන්ධ වෙනවා. අද ඒ කොටස් ඔක්කොම අයිති වෙලා තියෙනවා ආනන්ද ශාස්ත්‍රාල විද්‍යාල භූමිය තමයි මේව පිහිටලා තියෙන්නේ රජයේ ඉඩම් වල. ඒ වගේම සීමා මාලකයේ පොහොය ගෙවල්, පොහොය කර්ම කරපු ස්ථාන මේ ස්ථානයේ දක්නට ලැබෙනවා. මේ හැම දෙයක්ම මේ විහාර විහාරස්ථානයේ සතු වෙලා තියෙනවා. හැබැයි අපේ රටට මේ පෘතුගීසි ආක්‍රමණ එල්ලවීමත් සමග මේ කෝට්ටේ රාජධානියේ බිඳ වැටීම සම්ටුවන් වෙන පටන් ගන්නවා. ධර්මපාල කුමාරයා තෑගේ ඔප්පුවකින් මේ පිරිනමනවා. ඉන්පස්සේ මේ රාජධානියේ අවසානය මේ ආකාරයට සිදු වෙනවා.
පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසින් විශේෂම ලන්දේසීන් තමගේ ආගමික කරුණු කාරණා ඉගැන්වීම සඳහා මිසමක් විදිහට මේක පාවිච්චි කරලා තියෙනවා මේ ස්ථානයේ. නමුත් අදවන විට ඉතුරුලා තියෙන මේ කොටස් ටික අපි ජාතියේ පැවැත්ම සඳහා හිතසුව පිණිස මේ පවත්වා ගත යුතුයි. මේ ආදර රැක බලා ගත යුතුයි. පෘතුගීසීන් ගාලු වරායට ගොඩ බැස්සට පස්සේ ඔවුන් සම්බන්ධව මේ රටේ මිනිස්සු දැක්ක විදිය ඔවුන් යකඩ හැට්ට ඇඟලාගෙන සිටින එක තැනක ඉන්නේ නැතුව කඩිසරව එහෙට මෙහෙට යන ඒ වගේම කුඩුගල් හපාකමින් රුධිරය පානය කරන ඒ වගේ විවිධ අපේ මිනිස්සු දැක්ක විදිය රජතුමාට ගිහිල්ලා තතු ටික කිව්වා. ඔවුන්ගේ කාලතුවක්කොල නාදය මේ සුගන්ධර පර්වතය දක්වා පැතිරී යන බව. හැබැයි අවසානයේ අපේ රටේ බොහෝ ව්‍යසනයන් වලට මේ ආක්‍රමණ හේතු වුණා. ගෙරි කඩක් එලා ගන්න ඉඩක් ඉල්ලපු ඔවුන් අවසානයේ මේ මහ පොළවේ කොටස් ටික ලියා ගන්න තරම් සමත් වුණා. මේ අපේ 6 පරාක්‍රම බහු රජතුමාගේ ඒ බල මහිමය හා මිනිසුන්ගේ ඒ ආදරේ ගෞරවයට පාත්‍ර වූ ආකාරය මනා ලෙස පැහැදිලි වෙනවා. පවර ඊසුරු පරසින්දු දම් බාවිරින්දු පිරින්දු නිරින්දු මන ගජ කුම් බාමිහිදු සතත සුසිරි නය නොතලම් බාපුරුදු වජඹි සොඳුරු සිරි පෙරකුම් බානිරිදු. අපි අද ආවේ කෝටේ රජමහා විහාරස්ථානේ. අපි එනකොටම කිව්වා මේ රටේ හැම බිංගඟලක් නෑරම සැඟවුණු මහා ඉතිහාසයක් තියෙනවා. අපේ ප්‍රෞඪ ඉතිහාසය, අපේ සම්ප්‍රදාය, මහා සම්ප්‍රදාය තුල තව අවශේෂ කරුණුකාරණා ගණනාවක් තියෙනවා. ඒවා ප්‍රාදේශීය වශයෙන් වැළලී යනවා. ඔබගේ ගමේ, ඔබේ ප්‍රදේශයේ ඓතිහාසික වශයෙන් වැදගත් මේ රටම දැනගත යුතුයි කියලා හිතන ඔබ දන්නා තැනක් තියෙනවා නම් අනිවාර්යෙන් අපිට කියන්න. අපි එනවා ඔබත් එක්ක රටටම මේ පිළිබඳව සාකච්ඡා කරන්න. ඉතින් අපගේ channel එක subscribe කරන්න. ඒ වගේම ඔබට හිතන දේ comment කරන්න. ඔබගේ comment එක අපට ශක්තියක් ධෛර්යයක් වෙනවා. රටටම බලන්න, share කරන්න. ඔබ සියලු දෙනාටම බෙහෙවින් ස්තුතියි.